කම්පියුටර් එකේ තියෙන Excel file එකක් මට ඊමේල් කරගන්න ඕන. පුළුවන්ද කරගන්න ඔයාට? ආ ආ. මයි කම්පියුටර් එකට ගිහලා පොඩ්ඩක් බලන්න. පොඩ්ඩෙන් පොඩ්ඩෙන් මේ තාම යන ගමන් ඉන්නේ. ඔච්චර වෙලා යනවද මයි කම්පියුටර් ලෝඩ් වෙන්න? ආ ගියා. මේ ඕකේ උඩ තියෙනවානේ my pictures, my music downloads කියලා මේ වගයක්. ඒකත් එක්ක බලන්න my documents කියලා එකක් තියෙනවද කියලා. Documents. ආ ඩොකියුමන්ට්ස් තියෙනවා. ආ ඒකේ තියෙන උඩම ෆයිල් එක ඕපන් කරන්න. උඩම තියෙන ෆයිල් එක. මේක මේ හිස් ෆයිල් එකක් නේ. මොකක්? සේව් වෙලා නැද්ද? ආ ඒත් මේ අලුත් Windows වල මේ ඔය එහෙම ෆයිල් එක සේව් වුනේ නැත්තම් රිකවර් කරගන්න පුළුවන් අපිට Excel file එකක්. මේ ඕකේ Windows කීයද? Windows